ඉතින් යාළුවනේ සුබ දවසක් කියලා ආදරයෙන් පිළිගන්නවා දෙනෙත් ඇකඩමි YouTube channel එක වෙතට. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි YouTube වීඩියෝ සහ සින්දු කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියන එක. ගොඩක් අය කියලා දෙනවා apps වලින් සින්දු සහ YouTube වීඩියෝ ඩවුන්ලෝඩ් කරන හැටි. හැබැයි සමහර YouTube වීඩියෝ ඩවුන්ලෝඩ් කරන්න ඒ apps වලින් අවසර දෙන්නේ නැහැ. නමුත් මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ කොහොමද වෙබ්සයිට් එකක් මාර්ගෙන් YouTube වීඩියෝස් සහ ඕනෑම සින්දුවක් ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න හැටි. එහෙනම් වැඩි කතා නැතුව අපි වැඩේට යමු. ඊට කලින් ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න, bell icon එක all දාලා යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. හරි. ඔයාලා මුලින්ම Chrome browser එක open කරගෙන search bar එකේ y2mate.com කියලා ගහලා enter ඔබන්න. මේ display වෙන විදියටම ඔයාලා type කරගෙන enter කරන්න. මේ website එකට ගියාට පස්සේ ඔයාලට මෙහෙම interface එකක් තමයි බලා ගන්න ලැබෙන්නේ. ඔයාලා මෙතන search bar එකේ ඔයාලට කැමති song එකක හෝ YouTube video එකක name එක search කරන්න ඕනේ. මම දැන් song එකක් search කරනවා. මට කැමති සින්දුව මෙතන search කරලා මෙතන මේ රතු පාට arrow එක click කරනවා. ඊට පස්සේ මම දැන් search කරපු song එක download කරන තැනට එනවා. මෙතන අපිට වීඩියෝ එක වගේම MP3 එක වුණත් download කරගන්න පුළුවන්. අපිට මෙතනින් resolution එකත් මේ website එකෙන් select කරන්න දීලා තියෙන්නේ. ඒක නිසා අපිට high quality video උනත් මේ website එකෙන් download කරගන්න පුළුවන්. හරි. මම ඔයාලට ඉස්සෙල්ලම වීඩියෝ එක download කරලා පෙන්නන්නම්. ඒකට මෙතන අපිට අවශ්‍ය resolution එක ඉස්සරහා තියෙන download button එක click කරන්න ඕන. මම දැන් මේ download button එක click කරනවා. ඊට පස්සේ ඔයාලට new tab එකක් open වෙයි. ඒක close කරන්න ඕන. ඊට පස්සේ ආයෙත් මේ download button එක click කරන්න. එතකොට ඔයාලට මේ වගේ තවත් download button එකක් උඩින් එවි. එතනත් download button එක click කරන්න. එතකොට මේ වීඩියෝ එක ඔයාගේ PC එකට download වෙනවා. ඒ විදියට මම ඔයාලට song එකේ MP3 file එකක් download කරලා පෙන්නන්නම්. හරි. මං ඔයාලට මීට වඩා ලේසි ක්‍රමයක් කියන්නම් මේ වැඩේ කරන්න. ඒකට ඔයා මුලින්ම YouTube එකට යන්න ඕන. මම දැන් YouTube එකට යනවා. ගිහින් ඔයාට කැමති වීඩියෝ එකක් search කරලා හොයාගන්න. මම දැන් මේ වීඩියෝ එක තමයි download කරගන්න යන්නේ. හරි. ඔයා තෝරගත්ත වීඩියෝ එකේ link එක copy කරගන්න. copy කරගෙන අපි කලින් ගිය වෙබ්සයිට් එකට ගිහින් ඒකේ search bar එකේ ඒ link එක paste කරන්න. එතකොට ඔයාට ඔයා තෝරගත්ත වීඩියෝ එකම හරියටම download කරගන්න පුළුවන්. ඒකත් අර කලින් විදියටම download button එක click කරලා download කරගන්න තියෙන්නේ. හරි යාළුවනේ, මේ විදියට ඔයාට YouTube එකේ තියෙන ඕනෑම සින්දුවක්, ෆිල්ම් එකක්, ඕනෑම වීඩියෝ එකක් high quality විදියටම පහසුවෙන්ම download කරගන්න මේ website එකෙන් පුළුවන්. යාළුවනේ, මේ website එකෙන් මේ කියලා දුන්න විදියට ඔයාගේ phone එකෙන් උනත් music videos download කරගන්න පුළුවන්. හරි යාළුවනේ,
ඔයාලට මේ සයිට් එකේ ඩවුන්ලෝඩ් කරද්දී එන ප්‍රශ්න අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. මම ඒවට අනිවාර්යෙන් රිප්ලයි කරනවා. ඉතින් යාළුවනේ මම මේ වීඩියෝ එක ඉවර කරනවා. ඊට කලින් ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. bell icon එක all දාලා යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න.